සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද අපි නිර්මාණය කරන්න හදන්නේ චූටි බබාලට උනත් ලේසියෙන්ම හදාගන්න පුළුවන් ලස්සන පේපර් පපට් කෙනෙක්. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව අපි බලමු කොහොමද මේ පේපර් පපට් හදාගන්නේ කියලා. මේ පේපර් පපට් හදන්න අපිට ඕනි වෙනවා පාට කඩදාසි කීපයක්. ඒක ඔයගොල්ලෝ කැමති පාටක් ගන්න පුළුවන්. ගෙදර තියෙන පාටක් හරි ගන්න පුළුවන්. මම මේකට ගත්තේ රෝස පාටයි සුදු පාටයි. තව ගම් එකක්, කතුරක්, පැන්සලක්, පාට පෑනක්, ඒ වගේ පුංචි දේවල් කීපයක් විතරයි. දැන් අපි බලමු කොහොමද මේ පපට්ට හදන්නේ කියලා. අපි මේ ගන්න කඩදාසිය මෙන්න මෙහෙම එක නැමුමක් නමා ගන්න. දැන් ඒ දෙපැත්තම සමාන වෙන්න අවශ්‍ය නැහැ. දැන් ගම් එක අරගෙන අපි නමුම් පාරවල් දෙක එක පිටක තියලා මෙන්න මෙහෙම අලව ගන්නවා. දැන් අපිට හම්බෙන්නේ මෙන්න මෙහෙම පතුරම. දැන් අපි මේ අලවපු පැත්ත උඩට හිටින්න දෙකට නමා ගන්නවා. දැන් මෙහෙම නැවත නමා ගන්නවා. එතකොට අපිට මෙන්න මේ විදිහට තමයි හම්බෙන්නේ. දැන් අපිට ඕන කරනවා මම ගත්ත සුදු පාට කඩදාසිය. මෙන්න මේ කඩදාසියෙන් අපි මේ මූලික ආකෘතියට ඇස් දෙකක් කපා ගමු. ඔයාලට ඕන ස්ටෙන්සිල් එකක් පාවිච්චි කරන්නත් පුළුවන් රවුම් ඇඳ ගන්න. නැත්නම් අතින් නිකම්ම අදින්නත් පුළුවන්. දැන් මේ ඇඳගත්තු රවුම් ටික අපි කපා ගනිමු. ඉතින් අපි එක සමාන රවුම් පහකුයි තව ඊට වඩා එක පුංචි රවුම් දෙකකුයි කපා ගත්තා. මම සුදු පාට රවුම් හතරකුයි රෝස පාට රවුමකුයි තව කළු පාට පුංචි රවුම් දෙකකුයි කපාගෙන තියෙනවා. දැන් අපි මේකේ මේ ඇරෙන පැත්ත තියෙන්නේ. ඒ පැත්ත උඩට හිටින්න මෙන්න මෙහෙම තියලා ගම් එකක් අරගෙන මේ සුදු පාට එක බෝලයක් ගන්නවා. ගම් ගාලා පහළටම වෙන්න හරි මැද්දෙන් පහළට වෙන්න එක රවුමක් අලව ගන්නවා. අනිත් රවුමත් අලව ගන්නවා. දැන් අපි අර රෝස පාට රවුමක් ගත්තේ. අන්න ඒ රවුම මේ දෙක උඩින් වැටෙන්න වගේ අලව ගන්නවා. දැන් අපි ඉතුරු වෙන සුදු පාට ලොකු රවුම් දෙකයි පුංචි රවුම් දෙකයි ඇස් වලට තමයි අලව ගන්න හිතන් ඉන්නේ.
මෙන්න මේ විදිහට ඔයාලා කැමති විදිහකට අලව ගන්න පුළුවන්. දැන් අලවන්න කලින් පොඩ්ඩක් කොහොමද මේක ගැලපෙන්නේ කියලා ඔයගොල්ලන්ට තියලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට අලව ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් ඊට වඩා වෙනස් විදිහකට අලව ගන්න. දැන් අපි බලමු මේ පපට්ට ලස්සන කන් දෙකක් කපා ගන්න කොහොමද කියලා. ඒකට මම මේ පුංචි රෝස පාට කොළ කෑල්ල මෙන්න මෙහෙම දෙකට නමා ගන්නවා. මෙන්න මෙහෙම කනක් වගේ ඇඳගත්තා. මෙන්න මෙතෙන්ට තමයි අපි ඒක අලවන්න යන්නේ. දෙකට නමා ගත්තේ එතකොට අපිට දෙපාරක් අඳින්න ඕනෙත් නැහැ. අනික එකම ප්‍රමාණයට මේ කන් දෙකක් ගන්නත් පුළුවන්. දැන් අපි ඒක කපාගෙන බලමු. දැන් මෙන්න මේ විදිහට තමයි අපේ කන් දෙක එන්නේ. අපි මේක තව ටිකක් ලස්සන කරගන්න මේක ඇතුලෙන් තව සුදු පාට කන් දෙකක්වත් අලවමු. ඒකට ඊට වැඩිය තව පොඩි කඩදාසියක් අරගෙන ඒකත් දෙකට නමා ගන්නවා. ඊට පස්සේ අපි පොඩ්ඩක් මේකට තියලා බලන කොච්චර උසටද කොයි වගේද ඕනි වෙන්නේ කියලා. දැන් ඒකත් අපි කපා ගන්නයි හදන්නේ. මම මේ පැන්සල් ඉර උඩින්ම කපා ගන්නවා මොකද නැත්නම් ලස්සන අඩු වෙන හින්දා. දැන් මෙන්න මේ විදිහට අපි අලව ගමු. ටිකක් උඩට වෙන්න අලව ගන්න. දැන් මෙන්න මෙතනින් ගම් ටිකක් ගාලා අපිට පුළුවන් මෙන්න මේ පළවෙනි කවරේ ඇතුලින් අපේ මේ පපට්ගේ කන් දෙක අලව ගන්න. අනිත් කනත් ඒ විදිහටම අලව ගන්නවා. දැන් තවත් පුංචි කඩදාසියක් අරගෙන ඒකත් මේ ආකාරයට දෙකට නමා ගන්නවා. ඒකෙත් උඩින් ගම් ටිකක් ගාලා මේ ඇතුලින් උඩ පැත්තෙන් ලස්සනට අලව ගන්නවා. එතකොට ඒක අපිට දත් දෙකක් වගේ ලස්සනට පේනවා. තව අපිට තියෙන එකම එක දෙයයි. ඒ අපේ පපට්ට ලස්සන දිවක් කපා ගන්න එක. ඒකටත් සුදු පාට මේ වගේ පුංචි කඩදාසියක් අරගෙන එක පැත්තක් කර්ව් වෙන්න කපා ගන්නවා. ඊට වැඩි නිර්මාණශීලී අදහස් ඕගොල්ලෝ ළඟ තියෙන්න පුළුවන්. ඒ හින්දා ඒව අත්හදා බලලා ලස්සනට හදා ගන්න පුළුවන්. දැන් මේ අපි කපාගත්ත දිව මෙන්න මේ ඇතුලෙන් එළියට පේන්නේ නැති වෙන්න ලස්සනට අලව ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත ලස්සන පේපර් පපට්. ඉතින් ඔයාලටත් පුළුවන් මේ විදිහට ලස්සනට ඔයාලා කැමති විදිහට මීට වඩා තව නිර්මාණශීලී විදිහට පේපර් පපට් කෙනෙක් හදාගන්න. මේ තියෙන මම කලින් හදපුවා. මේක තමයි ඉතින් අද අපි හැදුවේ. ඕගොල්ලෝ ගෙදරදී පුංචි පුංචි කඩදාසි කෑලි එකතු කරගෙන ඕගොල්ලෝ කැමති විදිහට නිර්මාණශීලී විදිහට මීටත් වැඩිය ලස්සන අදහස් ඕගොල්ලෝ ළඟ ඇති. ඒවත් භාවිතා කරලා ඔයගොල්ලන්ගේ අදහසුත් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.